සැනින් එසනින් උණුසුම් පුවත් ඔබ වෙතටම ගෙන එන අපගේ YouTube නාලිකාවට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු තවත් උණුසුම් පුවතක්. උපන්දිනයට සුබ පැතුම් පිරිනැමීමට ස්තුති කරමින් හිටපු ජනාධිපති චන්ද්‍රිකා අමුතුම සටහනක් තබා තිබෙනවා. එය මෙසේ දැක්වෙනවා. මට දැන් අවුරුදු 76ක්. මීට අවුරුදු 76කට කලින් මම මේ ලෝකෙට ආවේ තනියම. හිස්සතින් මම විතරක් නෙමේ අපි කවුරුත්ම එහෙමයි. කවදා හරි යන්නේ තනියම හිස්සතින්. එහෙත් මම ආපහු මේ ලෝකෙන් යන දවසට තව එක දෙයක් අරගෙන යනවා. ඒ තමයි අප ජීවිත කාලය පුරාම අපි කළ කී දෑ අනුව ඉතුරු හොඳ නම හෝ නරක නම. මේ යථාර්ථය එක මම කුඩා කාලේ ඉඳම තේරුම් ගත්තා. මේ ජීවිත කාලයේදී අපේ ජීවිත ආලෝකමත් කර ගැනීමට මෙන්ම මේ ලෝකයේ වඩා හොඳ තත්ත්වයකට පත් කිරීමටත් අපි බැඳී සිටිනවා. මම මගේ ජීවිත කාලය පුරා උත්සාහ කරේ ඒ යුතුයකම හැකි උපරිමයෙන් ඉටු කරන්න. මගේ ජීවිත කාලයේදී මම රට වෙනුවෙන්, මගේ ජනතාව වෙනුවෙන්, මගේ ලෝකය වෙනුවෙන් යමක් කළා නම් ඒ සියල්ල කළේ මේ ලෝකයට හොඳ තැනක් කරන්න. කවදා හරි මාමිය කී දවසක මා කළ කී දෑ අනාගත පරපුරට ආදර්ශයක් කරගත හැකි නම් ඒ මාගේ එකම සතුටයි. සුභපතුම් පිරිනමු ඔබ සැමට ස්තුතියි. උපුටා ගැනීම අවසන්. මෙවැනිම පුවත් ලදසනින් දැන ගැනීම සඳහා අපගේ YouTube නාලිකාව subscribe කර සීනුව බොත්තම ක්‍රියාත්මක කරන්න.